ආනමඬුව ආඩිගම් ප්‍රදේශයේ වෙළඳසැලකට ඊයේ අලුයම කිසියම් පුද්ගලයෙකු ගිනි තබා තිබෙනවා. මෙම වෙළඳසැල මීට පෙරද කිසියම් කණ්ඩායමක ප්‍රහාරයට ලක් වුණා. ඊයේ අලුයම 12:35ට පමණ හෝටලයේ වසා තිබියදී පැමිණෙන මෙම පුද්ගලයා කිසියම් දියරයක් දමා ගිනි තබා පලා යන අයුරුයි මේ. මීට පෙරද අවස්ථා ගණනාවකදී මෙම හෝටලයට ප්‍රහාර එල්ල වූ අතර මේ පසුගිය වර්ෂයේ අගෝස්තු 18 වෙනිදා රාත්‍රියේ මැර කණ්ඩායමක් ප්‍රහාර එල්ල කර අයුරුයි. එම සිද්ධියට අදාළව සැකකරුවන් අත්අඩංගුවට ගත් අතර ඔවුන් මේ වන විට අපමත මුදා හැර තිබෙනවා. අපරගෙන දවස් දෙකක් යන්න ඉස්සෙල්ලා මට ඇවිල්ලා තරදෙනිය කරා. ඒකට පොලිසිය ගිහින් පැමිණිල්ලක් දාලා ඒක උසාවියට ඉදිරිපත් කරනවා කිව්වා. ඒක ඉදිරිපත් කරද්දී ඒක නිදහස් කියලා දැම්මා. දේශපාලනේ ක්‍රියාකාරීත්වයන්ගේ වැඩ නිසා තමයි මේ සිදුවීම වෙන්නේ. සෝත්සාහයෙන් නැගී සිටීමට වෙරදරන ව්‍යාපාරිකයින්ට දිගින් දිගටම තර්ජනය කරන මේ දේශපාලන හස්තය කාගේද? ආනමඩුව ආසනයේ ආණ්ඩු පක්ෂ මන්ත්‍රී පාලිත රංගේ බණ්ඩාර මැතිතුමනි මේ පිළිබඳව සොයා බැලිය යුතු නොවේද?